අපි ආවා, අපි ආවා. අපි ආවා මේ කොහෙද? මේ පොත්ගුල. අපි පොත්ගුලට ආවා ගයිස්. දැන් පොත්ගුලේ ඉන්නේ. අපි බලමු. මං මේ උඩට යනවා. උඩ පොඩි කේස් එකක් තියෙනවා. මං පෙන්නන්නම් ඔයාලට. මම හදිසියෙ කඩේ යන්න. හරිද? හදිසියෙ අපිට කඩේට යන්න වුණා. දැන් අපි කඩේට යන ගමන් ඉන්නේ. ඔයාලා ආවොත් මෙන්න මෙතනින් පල්ලෙහාට යන්න. එතන කඩයක් තියෙනවා. ඒ කඩේට යන්න යන්නේ. අපි යන් කඩේට. එහෙනම් ගයිස් අපි කඩේට ගිහින් එන ගමන් ඔයාලට වීඩියෝ එක ගේනවා. මං කිව්වා වගේම ආපහු වෙනවා. මේ කඩේ ඕන දෙයක් තියෙනවා. ආයෙ ඉතින් අපි වෙනවා උඩහට. අපි යන් ආයෙ පාරක්. ඔයාලා පොත්ගුල් වෙනවා ඇති. යන් උඩහ පැත්තට ගිහින් බලමු. අපි ගන්න ගිය දේවල් නම් නෑ ඒ කඩේ. මේ තියෙන්නේ මොකද්ද මන් දන්නේ කාමරයක් වගේ එකක්. මෙතන පළතුරු කපනවා. එහෙනම් අපි ඊළඟ එකෙන් හම්බෙමු. ඔව් ගයිස් අපි උඩට යන ගමන් ඉන්නේ. දැන් ආයේ ගල උඩටත් ගිය හැකි. වටේ පෙන්නන්නම්. ඉන්නේ වටේ. දැන් අපි යන ගමන් ඉන්නේ. දැන් උඩට යනවා. අම්මයි තාත්තයි මායි අපි කට්ටිය තමයි යන්නේ. උඩට යනවා. මෙතන හොඳ, ඒ කියන්නේ හොඳ හාස්කම් තියෙන තැනක්. මෙතනින් එනවා නම් පරිස්සමෙන් එන්න. මේ දවස්වල ලෙස්සනවා. පරිස්සමෙන් එන්න ඕනේ. අපි උඩටත් යනවා. මං ඔයාලට උඩට ගිහින් පෙන්නන්නම්. ඔයාලා මේ පොත්ගුලට ආවත් ඔයාලා දැකලා නැති දෙයක් තියෙනවා මෙතන. මං ඒ දේවල් වලට පෙන්නන්න යන්නේ අද. හෙළ තියෙන යටට අපි උඩට යන්. මේ තියෙන්නේ උඩ ටික උඩ ගලකට හේත් වෙලා වගේ තමයි ඉතින් මේක පිහිටලා තියෙන්නේ. හොඳ හාස්කම් තියෙන තැන. එන්න මෙතෙන්ට. මෙතෙන්ට එන්න දැන් වෙලාව 12යි ගානක්. යන් උඩහට. මේක ඇතුලේ ඔයාලට පෙන්නන්නම් වටුකුරුළු කූඩයක් තිබිලා තියෙනවා මෙතන. වටුකුරුළු. ඒක තමයි දෙන්නේ මේ හැමතැනම සිදුරු වටුකුරුළු කූඩ ගොඩක් තිබිලා තියෙනවා මේ හරියේ. මේ යට කැඩිච්ච තැන් තියෙනවා. ඔයාලා පරිස්සමෙන් ඉන්න ඕනේ එනවනම්. යට අස්සට එහෙම යන්න යන්න එපා. මෙතන දැන් අපි උඩට යන්. මේ තියෙන්නේ ගයිස් උඩ පැත්ත. මේක උඩින් ගයිස් මේ එහා පැත්තෙන් මට පේනවා යන්න පුළුවන් වගේ පේනවා. එහා පැත්තෙන් උඩට ගල උඩට මේ එහා පැත්තේ ගල උඩට මෙන්න මෙතන යන්න පුළුවන් වගේ සීන් එකක් තියෙනවා. බලමු අපිට යන්න පුළුවන් වෙයි කියලා. මේ ගලෙන් ඉතින් දැන් අපි ආවා. දැන් අපි මේ පැත්තේ උඩට යන්න බයයි. මොකද මේ කාලේ ලෙස්සනවා. ඔයාලට පෙන්නන්නම්. පඩියක් වගේ තියෙනවා මේ උඩ මුල් තියෙනවා. අපි දැන් එහා පැත්තට මේ ඔයාලට පෙන්නන්න ඕන උඩට. මේ ගල් පෙරලෙන්නේ නෑ ජීවිතේට. අපි පයින් ගැහුවත් පෙරලෙන්නේ නෑ. අපේ කකුල විතර කැඩෙන්නේ. පට්ට සුන්දරයි. මේ හරියත්. එහෙනම් අපි ගිහින් එන්න තමයි බැලුවේ. අපි අනිත් වීඩියෝ එකේ හම්බ වෙමු. එහෙනම් බයි. මං ගයිස් අපි යන්න තමයි යන්නේ. හූ යන්නේ නෑ තාම. ඝන්ටාරේ ගහලා යන්. තුන් පාරක් තමයි අපි මේ තුන් පාරක් තමයි ඉතින් අපි මේ ඝන්ටාරෙත් ගහන්නේ. ඝන්ටාරෙත් ගහලා එතනින් යන්න..